වරාය නගරය ඇත්තටම කතා බහට එන්නේ 2010න් පස්සේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ යුගයේ ආරම්භ කරපු ව්‍යාපෘතියක් හැටියට. ඇත්තටම දුර දැකලා මේ රටේ අනාගතය වෙනුවෙන් කරපු ආයෝජනයක් තමයි වරාය නගර ව්‍යාපෘතිය. ඒක 2015 යහපාලන ආණ්ඩුව බලයට ආවට පස්සේ මාස 20ක කාලයක් වරාය නගරය ක්‍රියාත්මක කිරීම නවත්තලා තිබ්බා. ඒ අනුව අවසානයේ ඒ එකඟතාවයන් කඩ කිරීම නිසා එදා ආණ්ඩුවෙන් ඒ අදාළ සමාගම් ඇමරිකානු ඩොලර් මිලියන 125ක වන්දියක් ඉල්ලුවා. හැබැයි ඒ වන්දිය මුදලින් ලබා දෙන්න බැරුව යහපාලනයට සිදු වුණා. අමතර 10%ක ඉඩම් ප්‍රමාණයක් ඔවුන්ට ලබා දීලා යම් එකඟතාවයකට පැමිණිලා නැවත 2016 ඔක්තෝබර් මාසයෙන් පස්සේ මේ ව්‍යාපෘතිය ආරම්භ කරන්න. එහෙනම් මේ ව්‍යාපෘතිය සම්බන්ධයෙන් කිසිම කෙනෙක්ගේ විරෝධතාවයක් නැහැ. මේකේ විරෝධතාවයක් දක්වන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අපි දකින්නේ ඒ කෙනා මේ රටේ තියෙන දුප්පත්කම ආර්ථික වශයෙන් තියෙන පසුබෑම එහෙම නැත්නම් මේ රටේ ඉදිරියට යෑමට යෑම වැළක්වලා තමන්ගේ පෞද්ගලික පරමාර්ථ වෙනුවෙන් ඒක තමන්ගේ ජීවනෝපාය හැටියට කරගත්ත කෙනෙකුට විතරයි මේ විරෝධතාවය ප්‍රකාශ කරන්න පුළුවන් වෙන්නේ. ඒකට හේතුව එදා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය තුළ ඉතා පැහැදිලිව මේ වාණිජ හා මූල්‍ය නගරයක් බවට පෝත් සිටියක පත්කිරීමත් අලුත් නීති රීතිමාලාවක් හදලා ආයෝජන ක්‍රමවත් වේගවත් ක්‍රමවේදයක් ගෙනීම සම්බන්ධයෙන් පොරොන්දුවක් ජනතාවට ලබා දීලා තමයි ජනමතය ලබා ගත්තේ. ඒ හා සමානම සමගි ජන බලවේගයේ නායකයා හැටියට සජිත් ප්‍රේමදාස මැතිතුමා එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය තුලත් 35 වෙනි පිටුවේ මේ මූල්‍ය නගරය පිළිබඳව ඉතා පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. ඔවුන් කියලා තියෙන්නේ ආයෝජන වේගවත් කිරීමට ශක්තිමත් ප්‍රතිපත්තිමය නෛතික හා පරිපාලන රාමුවක් හා විශේෂ බදු ප්‍රතිපත්තියක් සහිතව ක්‍රියාත්මක කිරීම. එයින්ද සමගි ජන බලවේගයටවත් විරුද්ධ පක්ෂයටවත් කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ. අද මේ වරාය නගරය සම්බන්ධයෙන් එන කොමිෂන් සභා පනතට විරුද්ධව තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න. ඒකින්ද මේ රටේ හැරවුම් ලක්ෂ්‍යය ගේන්නේ මෙතනින්. ඉතාම පැහැදිලිව රටේ හැරවුම් ලක්ෂ්‍යය අරගෙන එන්නේ මෙතනින්. එහින්ද ඒකට අකමැති කණ්ඩායම් විරෝධතා දක්වනවා අපිට පේන්න තියෙනවා. එහින්ද විජේදාස රාජපක්ෂ මැතිතුමා විසින් පෙන්න දීපු කාරණා සියල්ල අද සාවද්‍ය කාරණා කියලා අපි සත්‍ය වශයෙන් ඔප්පු කරලා තියෙනවා. එහින්ද එතුමාගේ පරමාර්ථය එතුමාගේ දේශපාලනය පෞද්ගලික වශයෙන් ඒ ප්‍රතිමාරු කිරීමේ තවත් එක අරමුණක් එක්ක එතුමා ඒ ප්‍රකාශය කරලා තියෙනවා. හැබැයි ඒ වෙනුවෙන් ඇමතිකම් ලබා දෙන්නවත් වෙනත් වරප්‍රසාද ලබා දෙන්නවත් අපි රජයක් හැටියට සූදානම් නැහැ. ඉඳ රටට ද්‍රෝහිකමක් කරන්න පුළුවන් ලොකුම ද්‍රෝහිකම තමයි මේ ක්‍රියාත්මක වෙන්න හදන පෝත් සිටි ව්‍යාපෘතියට විරුද්ධව තමන්ගේ මතය ප්‍රකාශ කිරීම.